அதுவரை பார்த்தோன்னா சாது சாது சாது. நமோ தஸ் பகவது அரஹது சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவது அரஹது சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவது அரஹது சம்மா சம்புத்தஸ். ஸ்ரத்தா புத்தி சம்பன்ன குசல்பர லோகவாசி சிலு யோகாவச்சர பின்னதுனி அத வருஷதிதா ஸ்தானமே அகோஸ்து மாசி ஹத்தொனதா விழாவ உதாசன 11 பசு இல்லா தீனுவா மே மூர்த்தி மே சுவாமின் வாசி வடவாசி கரண ஏ பாண்டுரி அலுபோமுள்ளே ஆரண் சேனாசன குட்டிய சமக ஸ்கைப் தாட்சணே ஹரஹா தவத் பின்னத் மகத் பின் கிவுலக் சஹா இஸ்தானே ரந்தீனாவு மே அவஸ்தாவேதி யால ஆரண் சேனாசன குட்டியத்துள் இந்தகின தாட்சணே ஒசே சம்பந்தலா தீன் பவட்டாய் தொருத்துரு வார்த்தாவிலா தீன் இசே துருத்துரு வார்த்தாவிலா தின்னி லோத்துரு அமாமேனி அனந்தவ சம்மா சம்புதுப்பியான் வாசேலா சதாகாலிக்கோ நிவீசனுசுனாவு நிவன்ன சுயா கமன்கரன்னாவு மார்கெத்துல ஏ பின்வத் மகாத்மீன் கொய் ஆக்காரந்த மேவன் விட்ட தமா நிவன்ன தமா துளிங் அத்தக் மின்னின்னே தன் நிவன்ன தமா துளின் பிரத்யக்ஷகரகன் மின் இன்னே கிசேதுக்கியன தமன்கேம விதர்சனாவே அத்தக்கீம் சாகச்சா கிரியம் சந்தா அவஸ்தாவக் இல்லலா தீன் சை விஸ்வ தர்மதாவே சீலு பின்னத்துன்னுவின் சாதாரண திஷ்டகள தீன்னே இனிசா மே இஸ்தானி இன்னாவு மகாத்மியாடத் தமங்கி அத்தகன் துதிபக்கான அவசியகில தொருத்துரு வார்த்தாவிலா தீனுவா ஏ அணுவ இனிசா மே அவஸ்தாதி தவத் தர்மிய லோகையார் நிருதுவண்ணாவு அவஸ்தாவக் உதாவிலா தீன்னே ஏரா யூடியூப் ஜாலே விருத்து இல்லா தீன் வாடு தொருத்துரு வார்த்தா வேணுமா லோகே புராட்டு இன்னாவு தவத் ஓ நேமக்கின விட்டு மேமோ தேதியும் சஜீவ சிரவணேகரன்னத் மீண்டு பசு நேவத்த நேவத தவன்ட அவசிய ஓ நேம அவஸ்தாவுக சிரவணேகரன்னத் தைக்கியவனாக இப்போ ஏ பின்னதுண்டு புலுவங்க வண்ணே ஓங்கே அத்தகியும் மே அவஸ்தாவே மே ஸ்கைப் தாட்சணி ஹரா திரிபட்சில சாகச்சாவோடு பாஜினிக்கு ஊண்டு புலுவாங்க அனித்தாயகே ச மே பின்னதுண்டு சாகச்சாவின் அத்தகியும் பிள்ளைவந்தோ சிரவணேகிரியும் அப்பவன் ஒன்று ஆக்காரேடு திப்புதா தேவருங்கே மூலிகத்தின் விஸ்வ தர்மத்தாவிய சீலு தர்ம சாதாரணத்த நிஷ்டகலத்தின் அவஸ்தாவுக்கு இலவுத்துரு அம்மாமேனி அனந்தோ சம்மா சம்புதுப்பியான் வாசிலாத்திர அவசாண்ட லோகேட்டு பாலுனாவு அம்மாமேனி சம்மா சம்புது கௌதம புதுப்பியான் வாசே விசின் பீட்டு ஆதாண்ட எதுனாவு மேமூர்த்தி ஜீவமான கௌதம சம்புத சாசனைய தமங்கே சம்சாரே கோர கத்தரே துக்கந்தராவே கிழவரக் நிமாவக் அவசானியக் சண்டுவன்கரகண்ணாவு சம்புத்த சாசனே பவட்ட பத்கரகனீமிட்ட விரதரண்ணாவு இசை விரதறிய இத்துவை ஈசந்தா பிரமாணவத் சித்தியக் பால்வியத்தாவு இவன் சித்தியக் பால்வி தரம் பிரமாணவத் குசல்யத்தாவு லோகவாசி சியலு பின்னத்து மே காலே விங்கிலாதி சாமிக மே மூத்தரபமன கதாலே கண்ணுமே மே மூத்த தமாய் மேக சந்தா விஸ்வதர்மதாவின் லபாதீலத்து பின்னாவும் மோத்து பை இளங்க மோத்தரத் மே தர்மதாவை மே விதீரத்தும் அதால் வண்ணே ச இளங்க மோத்தே இந்தல தவத்த அவரு திதாஸ்து நோடு காலிகிட்ட மே தர்மதாவை அதால் ஐக்கியத்தமாய் மே மோத்தி வார்த்தா வண்ணா தொருத்து உன்னே தொருத்துரு வார்த்தா கருக நீம சமகம் பலமினங் ஏ இஸ்தான் ரந்தி பிரமிழா இன்னாவு ஏ பின்னத் மகாத்மின்டத் மகாத்மியாட்டத் தமண்ட சுசு ஆக்காரிகிட்ட தமன்கி காலவேல வருகின தம தமன்கி தமா துளின் தமா கொய்யாக்காரிந்த விதர்சனாவின் ஏக சித்தக்ஷனை கத்தக்கேகின தமன்கி விதர்சன அத்தகீம இதிரிபட்சன் லெச மாத்து தர்மகௌரின் இது
අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස, වහන්සේට මාගේ නමස්කාරය වේවා. මාත්මයාගෙනුත් සියලු දෙනාගෙනුත් අවසරයි. ස්වාමීන් වහන්ස, මෙතනට ආවට පස්සේ කරන ලද භාවනාවක අත්දැකීමක් මම ඉදිරිපත් කරන්නේ. භාවනාවක් කියලා දැනගැනීමක් තිබුණා. දැනීමක් මානසිකාර භාවනාව අවසන් වුණා ස්වාමීන් වහන්ස. විනාඩියකට අඩු කාලයක අත්දැකීමක්. භාවනාවේ විනාඩියකට අඩු කාලයක අත්දැකීමක් කියලා ඉන්නවනේ ඉවත් කරන්නේ. එහෙමයි ස්වාමීනි. අත්දැකීම හරහාම පමණක් අදහස් ප්‍රකාශ කරන්න ඕන නැතමං. ඒ අත්දැකීම හරහාම අදහස් ප්‍රකාශ කරනවා නම් මොකද්ද තමන්ට ඔය අත්දැකීමෙන් අවබෝධ වුනේ? චිත්තක්ෂණ කීපයක් කෙලෙස් නැතුව හිටියා කියලා තමයි ස්වාමීන් වහන්සේ මට අවබෝධ වුනේ. චිත්තක්ෂණ කීපයක් කෙලෙස් නැතුව හිටියා. එහෙමයි. ඒසකි දිවක් යන බං. භාවනාවක් කියලා දැනගැනීමක් තිබුණානේ ස්වාමීන් වහන්ස. ඊට පස්සේ දැනීම් රාශියක් තිබුණා එතන. දැනීම් රාශියට ඒක සංඥාවක් දී ගන්න බෑ ස්වාමීන් වහන්ස. එතන ඊට පස්සේ දැනීමක් කියලා තමයි මට ආවේ. ඒ දැනීම් රාශිය ගැන තොරතුරක් කියන්න බෑ. ඒකයි මම කෙලස් නැති චිත්තක්ෂණ කිහිපයක් තියෙනවා කියලා කිව්වේ ස්වාමීන් වහන්සේ. ඒක කෙලස් නැති කියලා කොහොමද මම කියන්නේ? මොකද්ද ඒක කෙලස් නැහැ කියලා කියන්නේ? එතන තොරතුරක් මට දෙන්න බෑ ස්වාමීන් වහන්ස. තොරතුරක් දෙන්න බෑ. එහෙමයි. තොරතුරක් දෙන්න බෑ නම් තමයි දැන් තොරතුරක් දීලා තියෙන්නේ. එතන තොරතුරක් දෙන්න බෑයි කියලා තොරතුරක් දීලා තියෙනවා. එතන වෙනස් දැනීම් රාශියක් තිබුණේ ස්වාමීන් වහන්ස. වෙනස් වෙන දැනීම් රාශියක් තිබ්බා. එහෙමයි. මේ වෙනස් වෙන දැනීම් රාශියක් තිබ්බයි කියලා දැන් කියනවා කලින් කෝ තොරතුරක් දෙන්න බෑයි කියලා. වෙනස් වෙන දැනීම් රාශියක් තිබ්බනම් තමන් කොහොමද එතන කෙලස් නැහැ කියලා කියන්නේ? ඇයි ඒ කෙලස් නැහැ කියලා කියන්නේ? දැනීම මේකයි කියලා එහෙම කියන්න බෑ ස්වාමීන් වහන්ස. මොන් දැනීම මේකයි කියලා කියන්න බැරි නිසා ඇයි කෙලස් නැහැ කියලා කියන්නේ? ඔය කියන ප්‍රකාශනය ගන්න මේ අහන්නේ ඇයි කෙලස් නැහැ කියන්නේ කියලා අහන්නේ. නෝන කියන්නේ නෝන්ට ආවුදුනා කියලා කෙලෙස් නැති චිත්තක්ෂණ රාශියක් තිබා කියලානේ. එහෙමයි. අන්නේ කෙලෙස් නැහැ කියන එක තමන්ට අවබෝධුනායි කියලා නෝන කියන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. අවබෝධ වුණා නම් ඒ අවබෝධ වෙච්ච දේ තමන්ට ඉදිරිපත් කර හැකි විය යුතුද හැකි නොවිය යුතුද? ඉදිරිපත් වෙන කරන්න හැකි වෙන දැන එක තමයි ඉදිරිපත් කරන්න කියන්නේ. ඇයි කෙලෙස් නැහැ කියලා කියන්නේ? එතන මට ප්‍රශ්නයක් තිබුණේ නෑ ස්වාමීන් වහන්ස. එතන මට ප්‍රශ්නයක් තිබුණේ නෑ. නෑ. ඔය මොකද්ද නොතිබුණු ප්‍රශ්නේ? ඒ දැනීම් රාශිය දිහා මම නිකන් බලාගෙන ඉන්නා වගේ. දැනීම් රාශියක් ගියා මම නිකන් බලන් ඉන්නවා වගේ. එහෙමයි ස්වාමීන් වහන්ස. උදෝයි කරන ප්‍රකාශනයේ ආර්ය භාෂාවේ තමන්ට ඇහිලා තියෙන වචන වලින් ඉදිරිපත් කරන බා. එතන සමාධියක වගේ හිටියා කියලා ස්වාමින් වහන්සේ. මොකද?
සමාධියක වගේ හිටියා කියලා. සමාධියක වගේ හිටියා කියලා. එහෙනම් ඒ සමාධියක වගේ කියලා කියන්නේ. ඒක සමාධියක් කියලා කියන්නේ. ස්වාමින්වහන්සේ එතන මම මට එතන ප්‍රශ්නයක් නැහැ එතන ප්‍රශ්නයක් තිබුණේ නැහැ මම ඒ දිහා බලාගෙන හිටියා. ඔය ඉතින් ඒක සමාධියක් කියලා කියන්නේ. දැන් ඒකට උත්තර දෙන්න සමාධියක් කියන්නේ ඇයිද කියන එකට. එතන මට කැළඹීමක් තිබුණේ නැහැනේ ස්වාමින්වහන්සේ. කැළඹීමක් තිබුණේ නැහැ. එහෙමයි. ඉතින් හරිය ඔය කියන ප්‍රකාශන නෝන එකක්වත් දුර්භාෂිතයි කියනනේ. කියන ප්‍රකාශන ඔක්කොම සුභාෂිත වෙන්න පුළුවන්. ඇයි ඒක සමාධියක් කියලා කියන්නේ? එතන මට කැළඹීමක් නැතුව ඉන්න තිබුණා කියලා තමයි ස්වාමීන් වහන්සේ මෙනෙහි වෙන්නේ. කැළඹීමක් ඉන්න තිබුණ කැළඹීමක් නැතුව ඉන්න තිබුණ නිසා ඒක සමාධියක් කියලා කියනවා. එහෙමයි. ඊට වඩා වෙනත් තොරතුරක් වාර්තා වෙන්නේ නැහැ. ඊට වඩා ආරි භාෂාවේ තව දෙයක් වාර්තා වෙන්නේ නැහැ. මේ වෙලාවේ මෙනෙහි වීමක් එන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. දැන් ඔය කියන අත්දැකීම මහරා මොකක්ද මන්ට අවබෝධුනේ දැන් අහන්නේ ඒකයි ඔය කියන අත්දැකීම මහරා දැන් කලින් කෝ කෙලස් නැති කියලා ඊට පස්සේ කියන සමාධියක් කියලා ඔය කියන එක හරහා තමයි මේ භාවනා කිරීමට සාපේක්ෂව මොකද්ද මන්ට අවබෝධ වෙලා තියෙන්නේ එතන මාර්ගය තුල ඉන්නවා කියලා ස්වාමීන් වහන්ස මොන මාර්ගය තුලද සෝවාන් මාර්ගය තුල සෝවාන් මාර්ගය තුල සෝවාන් මාර්ගය තුල ඉන්නවා කියන්නේ ඇයිද කියන එක සක් කියන්නද මන්ද ඒක සෝවන් මාර්ගය කියලා කියන්නේ. එතන මම කැළඹීමක් නැතුව හිටිය නිසා ස්වාමීන් වහන්සේ. ඔය කැළඹීමක් නැතුව හිටිය නිසා සෝවන් මාර්ගය කියන්නේ මොකද? එතන වෙනස් වෙනස් දැනීම් රාශියක් නේ ස්වාමීන් වහන්සේ තිබුණේ. උදේ ඒක දෙන්නේ මොනවද දැන් අහන්නේ? ඒක සෝවන් මාර්ගය කියන්නේ කියලා දැන් අහන්නේ. මිනීවීමක් එන්නේ නැහැ ස්වාමීන් වහන්ස. හා? මිනීවීමක් එන්නේ නැහැ මේ අවස්ථාවේ. මිනීවීම නැතේ නෝනා නිකන් සෝවාන් මාර්ගය තුල හිටියා කියලා. එහෙනම් සෝවාන් මාර්ගය තුල හිටියේ නැහැ කියලා දැන් කියන්නේ. එතන මට ප්‍රශ්නයක් නැතුව මම හිටියා ස්වාමීන් වහන්ස. ප්‍රශ්නයක් නැතුව හිටිය එක සෝවාන් මාර්ගය කියලා කියන්නේ ඇයි? නෝනා මීට පෙර දැන් ජීවත් වෙනකොට උපන්දා ඉඳලා දැන් අවුරුදු 90 ගියක් වෙනවද? 90 වෙන්නේ 96 ද 7ද? 6 hari 7 hari ගමන් නැහැ. අය ඔය කාලය තුල අවුරුදු 10 ඉතර ඉඳන් මෙයා සාමාන්‍යයෙන් Tamanට ඔය වෙච්ච දේවල් පිළිබඳ යම් කිසි දේවල් මොනෝල් අවසන් කියලා මතක ඇතිනේ. ඔය ප්‍රශ්නයක් නැතුව හිටපු වෙන තැන් නැද්ද වගේ? නැත්තම් දවසේ පැය 24 න් ප්‍රශ්න වලදී හිටියේ? එහෙම නැත්නම් නෝ නිදාගත්තේ නැද්ද ඔබ කවුරුදු 96 ටම? නිදාගත්තා සමහරවිට. නිදාගත්තා. නිදාගත්ත වෙලාවේ ප්‍රශ්න මතක් වුණාද ප්‍රශ්න තිබුණාද? නෑ. නෑ. මේ වෙලාවේ හිටියේ සෝවන් මාර්ගයේද? නෑ ස්වාමීන් වහන්සේ. නෑ. එහෙනම් දැන් ප්‍රශ්න නැහැ කියන එක සෝවන් මාර්ගයේ නෙමෙයි කියලා දැන් තේරෙනවනේ. එහෙමයි. ඔව්. එහෙනම් සෝවන් මාර්ගය කියන්නේ මොකද? එතන වෙනස් වෙනස් දැන ගැනීම රාශියක් තිබුණා ස්වාමීන් වහන්සේ මගේ කැළඹීමක් තිබුණේ නැහැ එතන. වෙනස් වෙනස් දැන ගැනීම රාශියක් තිබුණා මට කැළඹීමක් නැහැ එතන. එහෙමයි. ඉතින් ඒක දැන් මුලින් ඉඳලම කියන එක හරිද? අත්දැකීම් පිළිබඳව සාහිතිකයක් තියෙනවද වන්ට? ඉතින් අත්දැකීම දැන් සෝවාන් මාර්ගය දැන් මුලින් ගුව කෙලස් නැති තැනක් ඉඳලා කියලා ඊට පස්සේ ගුව සමාධියක් කියලා. දැන් කියනවා මේ සෝවාන් මාර්ගය කියලා. ඉතින් සෝවාන් මාර්ගය කියන්නේ ඇයි ඒක? එතකොට එහෙනම් ඉතින් ඒක දැන් Tamanට
සුවන් මාර්ගය කියන්නේ මොකක් හරි ගත්තා සාත්‍ය සාක්ෂියක් තියෙනවා මේක කෙලස් නැතුව හිටින්න සුවන් මාර්ගය කියලා එක්කෝ තමන්ට ඇහිලා දෙන බණකින් කියන්න පුළුවන් වෙනවා දැන් තමන්ගේ අත්දැකීමෙන් කියන්න පුළුවන් කෙලස් නැත්තක සුවන් මාර්ගය කියලා නෝන කියන්නේ නෝන රහත් වෙලා කියලාද නෑ ස්වාමීන් වහන්සේ වෙලාදී කෙලස් නැහැ කියලා කියන්නේ රහත් රහතුන් වහන්සේ නේද එහෙනම් නෝනා රහත් වෙලා නැත්තම් ඉතින් එහෙම වෙන්න පුළුවන්. වෙන්න බෑ ස්වාමීන් වහන්සේ. එහෙමයි. සුවන් මාර්ගය කියලා කියන්නේ ඇයිද කියන එක දැන් ඔය බණ ඇහිලම නැද්ද නෝනලට? බණ අහන්නේම නැද්ද? එතන ස්වාමීන් වහන්සේ නීවරණ නැහැ. නීවරණ නැහැ. එහෙමයි. මොනවද එතන නැති නීවරණ? එතන කාමච්ඡන්දය කාමච්ඡන්දේ නැහැ. එහෙමයි. කාමච්ඡන්දේ නැහැ කියලා කියන්නේ එතන. එතන දැනීම මොකද්ද කියලා මම දන්නේ නැහැනේ ස්වාමීන් වහන්ස. දැනීම මොකද්ද කියලා දන්නේ නැති නිසා කාමච්ඡන්දේ නැහැ කියලා කියන්නේ. කාමච්ඡන්දයෙන් නිවරණ විතරයි දැන් නැත්තේ නෑ ස්වාමීන් වහන්සේ තීන මිත්‍යයක් නෑ එතන තීන මිත්‍ය නෑ තීන මිත්‍ය නෑ කියන්නේ මොකද එතන එතන අතීත අනාගත වලට ගියේ නෑනේ ස්වාමීන් වහන්ස අතීත අනාගත වලට ගියේ නෑ කියන්නේ තීන මිත්‍ය කියන්නේ මොකක් තීන මිත්‍ය කියන්නේ තීන මිත්‍ය කියන්නේ මෝහය සෝන්න මෝහය උයි මෝහය නම් ඉතින් කොහොම අතීතනාගත කතාවක් නැහැ නේද එතන ඒ මෝහය නැහැ කියන්නේ එතන ඒ කියන්නේ නීවරණ දෙකක් එතන නැහැ කියලායි කියන්නේ එහෙමයි ඉදිරි තුන දිනව අවසරයි ස්වාමීන් වහන්සේ නිවාර ඉතිරි තුන තියෙන තැන දෙකයි නැත්තේ ඉන්නත් අනිත් තුනත් ඇතර නැද්ද ව්‍යාපාදයක් නැහැ ස්වාමීන් වහන්ස ව්‍යාපාදයක් නැහැ ඒ ව්‍යාපාදේ නැහැ කියන්නේ පැහැදිලි නැහැ ස්වාමීන් වහන්ස ඇයි ව්‍යාපාදේ නැහැ කියන්නේ එතන මට ගැටීමක් නැහැනේ ස්වාමීන් වහන්ස. ගැටීමක් නැහැ කියලා කියන්නේ ඇයි? වෙන මොන නිවර්ණ නැත්තේ එතන අනිත් නිවර්ණ දෙක? උද්දච්ච කුක්කුච්ච. උද්දච්ච කුක්කුච්චද නැහැ. වෙන විචිකිච්ඡාව ස්වාමීන් වහන්සේ විචිකිච්ඡාවක් නැහැ එතන. ඒ විචිකිච්ඡාව නැහැ කියන්නේ එතන. එතන මගේ අත්දැකීම් මට විශ්වාසයි ස්වාමීන් වහන්ස. මොකද විශ්වාසයක්ද කියන්නේ? පැහැදිලි නැහැ ස්වාමීන් වහන්ස කියන එක. නැති දුහ තින වරදක් කරන මේ තින වරදක් කරන නේද මොකද්ද නැති විචිකිච්ඡාව මෙහෙම නැත්නම් මොකද්ද පැහැදිලි අත්දැකීම වෙනස් දැනීම් ටිකක් දැනීම් රාශියක් තියා මම බලාගෙන ඉන්නවා කියන්නේ මේ රාශියක් ගියා තියා මම බලන් ඉන්න එහෙමයි මොකක් පිළිබඳව විචිකිච්ඡාව නැත්ද එතකොට දැන ගැනීම පිළිබඳ ස්වාමීන් වහන්ස දැන ගැනීම පිළිබඳ විචිකිච්ඡාවක් නැහැ. එහෙම කියන්නේ.
කියන්නේ දැන ගැනීම තියනවා කියන එක පිළිබඳව තමයි සැකයක් නැහැ. එහෙමද කියන්නේ? තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්ස. තේරෙන්නේ නැත්නම් උනේ භාවනා කරන්න ඕනේ. තේරෙන්නේ නැතුව තේරෙන කෙනෙකුට බාර දීලා ගමන් පැත්තටලා ගමන් පුළ තේරෙනවට කරගෙන ඉන්නවා. ලෝකෙ තියෙන සීළු දේවල් තේරෙන භාවනා කළා ඒ ගැන කතා කරන දා ඒ තමන් ගැබ්බැකින් කියන දා තේරෙන්නේ. අනුහත උනත් දැන් තව එකෙක් ඉන්නව බඳින්නේ කවුත් නෑ ඒක නම් තේරෙයි අපුරු. එතන නිවන පහම නැහැ කියලා කියන්නේ. හා? එහෙම තමයි. එතන නිවන පහම නැහැ කියලා කියන්නේ. ඒ ගැන අවබෝධයක් නැහැ ස්වාමීන් වහන්ස. ඉතින් කලින් කිව්ව අවබෝධ නිවන නැහැ කියලා එන. නිවන පහ නැත්තම් එතන මොනවද තියෙන්නේ? ධ්‍යාන තියෙන්නේ ස්වාමීන් වහන්ස. ධ්‍යාන. ඒ ධ්‍යාන ඒ ධ්‍යාන කියන්නේ. නැ එතන විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍ර කියන ඒවා නැහැනේ ස්වාමීන් වහන්ස. විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍ර නැහැ එතන. තියෙනවා එතන. තියෙනවා. ඔව්. තුරු මොකද්ද දැනන්නේ? තුන පළවෙනි ධානය. පළවෙනි ධානය. එහෙම. ඒ පළවෙනි ධානය කියන්නේ? ඔව් ධ්‍යාන වලට අදාළ බණ අහල නැද්ද? ඇහිලා තියෙනවා ස්වාමීන් වහන්සේ එනකොට ඇතුළට ගිහිල්ලා නැහැ. ඉතනවලුනේ දැන් අත්දැකීම නම් තියෙන බව තේරුම් ගන්නවා. හැබැයි ඉතින් කියන ප්‍රකාශන නම් ප්‍රකාශන ඉදිරිපත් වීමකුත් තියෙනවා. හැබැයි ඒක පිළිවන් තමන්ට කිසිම විශ්වාසයක් නැහැ වෙනවට දැන් නිවර නැහැ කියලා කියන ඊට පස්සේ කියන තේරෙන්නේ නැහැ. ඕන ඕන ඉතින් මේ ආර්ය මාර්ගේ නම් හරියන කතන්දර නෙමෙයි. ඕන ඕන හරි ධම්මෝතිගේ ලෝකේ කසාද බැඳගෙන ඉන්නේ දරු හදා ගන්න. රට රාජ්‍යවල හදන්න ජනාධිපති අගමැති වරු වෙන්න ඕවා හරි. ආගම ධර්මයෙන් නම් ඕක හරියන්නේ නැහැ. ආගමට නම් ඕක හරි. ආරණ්‍ය කදානේ පන්දලක් හදාගෙන ඉන්න නම් ඕක හරි. ඉදිරි ඉන්න වෙනුට පන්දලකට ගිහිල්ලා පන්දලේ ඉඳන් දරු හදන්න නම් ඕන ඕක අපූර්වයි ඔය ටික. අස්සාව නොකර අනුන්ගෙන් කාලා පන්ද දරුව හදන්න පුළුවන් නම් ඔන්නෝ ටික අපොරුයි. නිසා ඔය භාවනා කළා අන්ධාරෙන් ඈතරෙන්න උත්සාහ මොකටද භාවනා කරන්නේ? මොනවද භාවනා කරන්නේ ඔකට? මේ විශ්ව ධර්මතාවය අවබෝධ කරගන්න ස්වාමීන් වහන්සේ. ධර්මතාවය අවබෝධයද ඔයීට? තමන් කරන ප්‍රකාශනය පිළිබඳව තමන්ට හැක්කේ විශ්වාසයක් නැහැ නේද? දැන් ඉදිරිපත් කරපු ප්‍රකාශන එකක් පිළිබඳව තමන්ට පොඩ්ඩක් දුර යනකොට සාකච්ඡා විශ්වාසය නැති වෙනව නේද? මොකද ආර නැත්නම් නතර කරන සාකච්ඡා හඳුනන අවශ්‍ය නැහැ බලෙන් සාකච්ඡා කරනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. මොකද කියන්නේ? තමන්ගේ අත්දැකීම තමන්ට සැකයක් නැහැ කියලා කිව්වට පොඩ්ඩක් වෙලා කතා කරගෙන ඉන්නකොට තමන්ගේ ඇතුලෙන් ඒක සැකයක් නැති වගේද තියෙන සැකයක් තියෙනවා කියලා තියෙන්නේ. සැකයක් තියෙනවා කියලා. මොනි දෝ විදියට භාවනා කරන එකට වඩා හොඳ භාවනා කරන්නේ. ඕක භාවනා කළා ওই විදියට ඕන ඕන වෙන්න කොමාරු වෙනවා. අවුරුද්දේ සරයක් කර යල්ටයි මාට ඔය කමටහන් දෙනවා. අවුරුද්දේ සරයක් කමටහන් දීලත් ඉතින් ඔය ඒ කමටහන් හරියට සුද්ධ කරගන්න නැතුව ආයේ අවුරුද්දේ පස්සේ ආයේ ආවි ඔතනට.
වෙනකොට යන්න ගිහිල්ලා ආයක මොකෝ හරි මග අමතක වෙලා වෙන එක ගමන වැරදිලා හරි එක්කෝ බස් එක ගැල්ලා හරි වුණක් වගේ වෙන්නේ. දුර අරමුණ යන කෙනෙක් නම් නෝන ඊට වඩා මේ 90 වෙනවට. ඒක ඔය කාගෙත් වැරදක් නෙමෙයි මේ අඳුනට හොදන්න බෑ තමන්ගේ තියෙන්නා වූ කෙලස් ප්‍රමාණය ඔය. ඉතින් අන්ධාරෙන් ඈතර වෙන්න ඉඩ දුන්නත් නෝන අන්ධාරෙන් ඈතර වෙන්න බැරි එක තමයි වෙන්නේ ලොකෝට. බුදුහාමුදුර ඉස්සරහ තුනේකනේ. දේවදත්තට සඳහන් ඉදරෙන බැරිකමක් තිබුණේ නැහැ. පසේ බුදු වෙන්නත් පුළුවන් කම තිබුණේ. පසේ බුදු වෙන්නත් කුසල් තිබුණේ මිනිස්සයල සිද්ධුුනේ මොකද්ද? අවිජි මහනරක අධිට යන්න. ඉතින් අජාසත්තර කුසල් නැතුව නෙමෙයි. ඊ මොහොතේ සෝහන් වෙන්න තිබුණු කුසලේ පැත්තෙන් ඉඳලා අජාසත්ත අවිජි මහනරක අධි යන්න සිද්ධුුනේ. ඒ වෙලාවේ රහත් වෙන්න තිබුණු කුසල් පැත්තෙන් තෙලෙවිලා සුණක් අන්දට අසුචිමා අවිජි මහනරක අධිත් නෙමෙයි පදුම නිර යන්න සිද්ධුුනේ. අන්න ඒ වගේ තමයි තෝන් තරම් තියෙන සුත්ත පිටේ ඊවල වань. ඔය නෝනලට තෙන්නේ එක තමයි. ධර්මයට අගරු කරන එක තමයි ඔය දැන් කරන්නේ. ඔය නෝන කරන්නේ පැහැදිලිවම ධර්මයට කරහන්නේ. මේ ධර්මයේ තමන්ගේ ළඟට ඇවිල්ලා ධර්මයේ පැහැදිලි තමන්ට පෙන්වුවට පස්සේ ඒක පිළිබඳව තමන්ට විශ්වාසයක් නැහැ. ඒ තරම් අකුසල. ඉත මොකද දැන් ගමන නැගත්තේ අනේ නාවේ. කමඨහනක් දෙන්න ඕන කියලා ඉතින් ඉතිලා ආවසම මහන්ස කමඨහනක් දෙන්න ඕන නේ කමඨහන දීලා කමඨහන සාකච්ඡා කරනකොට ඒකට සම්බන්ධ වෙනු පැය ගණන් කියලා එක ප්‍රශ්නෙකට උත්තරයක් දෙන්න ඕන ඕන සංසාරේ ඉදරෙන්න පුළුවන් කියලා හිතනවා නෝනේ ඉතින් ඔය අනිත්තර කරනවා වගේ ඔය ඉතින් ඒ විදිහම කරගන්න තමයි තියෙන්නේ ඔයිට වඩා ඔය ඉන්ද්‍රිය සංවර වෙන්න ඕන දැන් එනකොට මේ මාර්ගයට එනකොට ඉන්ද්‍රිය සංවර වෙනවා අපි සෝවාන් මාර්ගය කියලා කියන්නේ අපි ඉන්ද්‍රිය සංවරය කියන එකයි සෝවාන් මාර්ගය ඉන්නවා කියලා කියනවා සෝවාන් මාර්ගය පිළිබඳ වචනයක් තමන් ඒක තමන්ට විශ්වාස නැහැ සුවන් මාර්ගය තුල ඉන්නවනේ තමන්ට ඒ විශ්වාසය තියෙනවනේ තමන්ට ඒ තහවුරු තියෙනවනේ තමන්ට ඒ කියන්නේ බය නැතුව තමන්ගේ අත්දැකීම් වලින් ඉදිරියට යන අත්දැකීම් වලට පුදුමාකාර බයක් තියෙනවා අත්දැකීම් වලින් බය මොකද හේතුව බණ අහලා බණ අහලා බණත් මොකද ඇතුල් නැහැලු ඔයගේ අත්දැකීම් ලැබලත් නොවන අන්ධාරයෙන් ඈතර වෙන බැරි වෙන මට්ටමට යනවා කියලා කියනවනේ සංසාරේ පුරාවට අනන්තවත් බුදුවරු ඉස්සරහව වැඩිම කළා දිනවනේ නෝන ඒක වෙලා තියෙනවා මේ සම්බුද්ධ ශාසනයත් ওই දිදී ගියොත් නම් මග අර ගන්නවන්නේ නැහැ නත මතක තියාගන්න පැහැදිලි. ඔවගේ තමයි සම්බුද්ධ ශාසන මග අරව ගන්නෙම අනන්තවත් කාලයකටයි මග අරව ගන්න. මොකද ඔතන ඔය අකුසලිය ආපහු ලීසින් ගවන්න බෑ අකුසල. හරියට මේ උවෙල මේ මිනිසුන්ට බෙදලා තියෙන මේ කෑම ටික කා ගන්න බැරුව මේ ඒ අහපැති තියෙන වස ටිකක් බිලා මම බඩගිනි මම මට කන්න නැති නිසා වස බිල මරනවා කියලා මේසුඩ බට් ටික තියෙනකොට බෙදලා ඔක්කොම රස්සලා හදලා ඊක නොකා ඉපැත් තියෙන වස ටිකක් බිල මරනවා වගේ තමයි උතුනේ ඔක්කොම. අන්න නැති එකේ වස බිල මරන එක වෙනම එකක්. ධර්මී දැක ධර්මයට මේ ගරහන තමන්ට කිසිම විශ්වාසයක් නැහැ නේද තමන් ඔයක අත්දැකීම ලැබුවයි කියලා. භාවනා කළායි කමටහනක් දෙන්නම් ස්වාමීන් වහන්සේ. මොකද? නැවත කමටහනක් ඉදිරිපත් කරන්නම්. නැවත කමටහනක් ඉදිරිපත් කරන කියන්නේ ඕනේ ඉතින් ඔක පැත්තකට දාන එකනේ. එහෙම කමටහනක් ඉදිරිපත් කළනොත් සම්දාරින් ඉදරෙන්න පුළුවන් නම්. ඔහමදාම ඉතින් බුදුවරු මේ දවස ගානේ බුදුවරු පහළ වෙයි ලෝකේ. මුලට ගුරන් ගුලමේ කවදාහරි ඔය වැඩේක දවස ගානේ බුදුර පහල වෙනවා නම් ඉඳපායන වගේ ආමදා. ඉරේ එළිය වැටුනොත් නැත්නම් නෝන ඉඳපායන හැම දවසකම වගේ එකක් වෙනවා නම් හරි ඕක. එහෙම නැත්තම් නම් ඉතින් ඔබේ ඔය විදිහට මේ ද්‍රෝහිනක් වෙන්නේ නැහැ මොකද නෝන හිතන්න බෑ නෝන්ට ඔයගේ හැමදාම හම්බ වෙ කියලා ಇಲ್ಲ. මේ හැමදාම නැත්තල් නැහැ ඒක තේරුම් ගන්න. අත්දැකීම ලැබුණාට පස්සේ අත්දැකීම් පිළිබඳව තමන්ගේ විචිකිච්ඡාව නැතිින්නේ මරතමට තමන්ට භාවනාවේ කොටස අල්ලගන්න බැරි නම් නෝන ඒක තමයි තියෙන ලොකුම අකුසලිය. ඒක තමයි ඔය චූල වේදාර සූත්‍රයේ බුදුහාම දේශනා කරන්නේ බුදුහාම මේ චූල වේදාර සූත්‍රයෙන් දේශනා කරන්නේ ධම්මදින්න මහරහතන් වහන්සේ. ඒ රහත් මෙහින් වහන්සේ දේශනා කරන්නේ
මේ ලෝකෙදි වෙන්නා ලොකුම දුක තමයි මේ අදුක්කම සුඛය අදුක්කම සතු බව නොදැනි. එතෙන්ද ගිහිල්ලා එතන ඉන්නවා එතන ඉන්න එක පිළිබඳව තමන්ට ඒ ඒකෙ තිබෙන්නා වූ එතන ගියාම ඒකට ඇතිවෙච්ච වෛරයක් තියෙනවා මොකක් හරි ඒකයි. ඔච්චර හොඳට පැහැදිලි වෙනවන අත්දැකීම ලැබු එක පහුගිය ටිකේ දිගින් දිගටම අත්දැකීම් රහසක් ඉදිරියපත් කරනවා ගොඩක් ඕකාවචරින්ගෙන්. ලෝක පුරාට ඉන්න ස්ටේජ් හරහත් මෙතෙන්ට ආපු අයනු සමහර අයගෙන් ඔය අත්දැකීම් ලැබලා දැන් මේ ක්‍රමානුකූලව මේ මට්ටමට ඇවිල්ලා ගිහිල්ලා විස්තර කරනවා. ඒ ඔච්චර පැහැදිලිව අත්දැකීම ලැබපු අයගේ තිබුණේ නැහැ නමුත් ඒ අය ලැබලා තියෙන අත්දැකීමේ ප්‍රමාණය සැකකින් තොරව පැහැදිලිව විස්තර කරනවා. ඒකේ මොනවත් සැකයක් තියාගන්නේ ප්‍රශ්න 10 පාරක් ඇහුවත් වට 20කින් ඇහුවත් ප්‍රශ්න වට 20ට උත්තර දෙන ඕනොත් වට 20ටම උත්තර දුන්නා මෙතන. එක උත්තරයක් දුන්නා ඔක්කොටම ගැළපෙන උත්තරයක් තියෙනවා තමයි. හැබැයි Tamanටම පොඩ්ඩක් කලනොත් Tamanටම උත්තරේ සාහිතිකය නැහැ. Tamanට මේක පිළිබඳව මේ Tamanගේ සාහිතිකය නැහැ. ඊට පස්සේ එතන Taman අභ්‍යන්තරයේ කල්පනා කර කර ඉඳලා ඉවල් උත්තර දෙන්නේ. මොකද ප්‍රශ්නෙට උත්තර දීමේ එකම ශෛලියක් තියෙන්නේ ඔක YouTube එකෙන් හරි එතන තොටින් රෙකෝඩ් කරගෙන යනවා. රෙකෝඩ් කරගෙන ගිහලා හරි අහලා බලන්න Tamanගේ ඇසිරීමේ ස්වභාවය එතන සාකච්ඡායි. කොයි ආකාරي ස්වභාවයකද හැසිරෙන්නේ කියලා එකම ආකාරي හැසිරීමක් තියෙනවා. මුලා හරියේදී බොහොම උජාරුවෙන් කියනවා මොකද ආවුදුනේ කියවම ඒකට උත්තර දෙකක් විතර දෙනවා. තුන්වෙනි උත්තරේ එනකොට පොඩ්ඩක් අනිත් පැත්තට හැරෙනවා. ඊට පස්සේ දිගින් දිගට පල්ලෙහාට යනවා. ආයි තාපත්තෙන් එවම තව මොකක්ද ආවුදුනේ කියව ආයෙ උත්තර පැනලා එනවා. ඇවිල්ලා ආපෝ එකත් ඒ වගේ. දෙවෙනි අවස්ථාව දක්වා යනවා ඉහළට තුන්වෙනි අවස්ථාව ඉඳලා පහළට යනවා. මම එකම ශෛලියක් තියෙන අවස්ථා රාශියදීම ඒ නිසා අත්දැකීමට පුදුමාකාර විදිහට ගරහලා තියෙනවා. අත්දැකීම Tamanට විශාල කරදරයක් කරගෙන අපහසුතාවයක් කරගෙන. ඉතින් නෝනගේ පෞද්ගලික වර්ධනය මේ තමයි කෙලස් වල හැටි. අත්දැකීමක් අත්දැකීම එක්කනයි දෙතන දිනේ බාහිර අභ්‍යන්තර ගැටෙනේ ඉතාමත් තීව්‍රම තැනක් ඒක වෙලා තියෙනවා. මෙතන මේ අභ්‍යන්තරයේ නිරවුල් නෑ උතන. ඔය වෙනායකි වගේ නෙමෙයි. වෙනායකි තියෙන්නේ මෙතන මේ දෙක අතර පරතරය වෙන්නේ. බාහිර අභ්‍යන්තරයේ පරතරය මෙතන බාහිර අභ්‍යන්තරයේ පරතරය නෙමෙයි. බාහිර උතන යම් කිසි ප්‍රමාණයකට වර්ධනය වෙලා තියෙනවා. වර්ධනය වෙච්ච එක නිරවුල් නෑ. අභ්‍යන්තරයත් නිරවුල් නෑ. දෙකම නිරවුල් නෑ. එහෙමයි සාරා. පැහැදිලි නෑ ස්වාමීන් වහන්ස. මොකද පැහැදිලි නෑ? පැහැදිලි නැති කියන්නේ? එහෙ කියන්නේ සද්දේ අඩුයි ස්වාමීන් වහන්ස. දැන් ඔය සද්දේ වැඩි කියලා මේ සද්දේ වැඩි කියලා ඔකට. මේ ඉඳල ඔකට ඇහෙනව නේ උතන් දින බා පර්සන් නෝක ඇහෙන්නේ. ඔව් දැන් කොච්චර කාලෙද ඔබ කමෙන්ටන් දුන්නේ? මාසයක් විතර වෙනවා ස්වාමීන් වහන්ස. මාසයක් නම් වෙනවා කියන ඕන දවස් 90 මාසද දවස් 180 මාසද? අවසරයි ස්වාමීන් වහන්ස. දවස් 90 මාසද දවස් 180 මාසද? දැන් නිනුන කමටහන ඔය නැවත නැවත එක්කෝ ඇතුලේ ඔය ඔයගේ භාවනාත් දෙකින් තව තිබුණා ඔය අවස්ථාව විතරක් දාවේ ඔක නෑ ස්වාමීන් වහන්ස. දැන් බස් එකේ එනකොට පවා එහෙම කරගෙන ආවේ ඔය වගේ අත්දැකීම් තමයි තිබුණේ. මෙතෙන් තමයි නෝන ගැටලු තියෙන ඔය එක කොහේ හරි අති ප්‍රබල මානසිකාරයකට යනවා. ඊට පස්සේ මානසිකාරය තමයි උතන අල්ලගන්න බැරි ප්‍රශ්නේ නෝන. ඒ නිසා ඔය සාහිතිය නැති තමන්ට තමන්ගේ අත්දැකීම් පිළිබඳව නැත්තේ අත්දැකීමේ සාහිතිකය ගන්න දෙන්නේ නැහැ. අත්දැකීමේ සාහිතිකය ගන්නකොටම එයා ගිහලා මානසිකාරයට දානවා. ඒ මානසිකාරය නතර කරන්නේ නැහැ. ඔය භාවනාවේ ආරම්භෙත් ඒ අඩුපාඩු තියෙනවා. භාවනාවේ ආරම්භයේ කිව්වේ භාවනාවක් කරන්න ඕනේ දැනගත්තයි කිව්වා. ඊට පස්සේ මොකද කිව්වේ එතන? දැනීමක්. එහෙමයි. දැනීමක් කියන්නේ දැන ගැනීම. දැනීමක් කියලා තමයි මට මෙනෙහි වුණේ. ඔය දැනීමක් කියන මෙනෙහි වීමේ හේතුපත් මොකක්ද? දැනීමක් කියන එක පෙර තිබුණ අත්දැකීම මොකක්ද?
දැනීමක් කියන පෙර අත්දැකීම අහුණාද අහුන්නේ නැද්ද? එතන ස්වාමීන් වහන්සේ මේ එක්තරා භූමියක ඉන්නා වගේ දැනීමක් තමයි තිබුණේ. ඒක තමයි නෝනේ. එතන ගිල්ලා අන්න උතන තමයි ප්‍රශ්නේ. එතන ඉතින් නිත්‍ය සංඥාවක් හදලා තින්නේ ඔය පේන විදිහට. ඒ නිසා උතන සමතේ තදබල වැඩි ඒතකොට විදර්ශනාවේ යම් කිසි අඩුවක් තියෙනවා. ඒක ප්‍රශ්නේ නෙවෙයි. මේක ගැටලුවක් නෙමෙයි. අවබෝධය පිළිබඳ ගැටලුවක් වෙලා නැහැ ඒක. අවබෝධයට කියපු කරුණු හරි මුල ඉඳලම කියපු ඔක්කොම කරුණු හරි less නැයි කියන එක ඒක වැරදි හරි කියන එක නෙවෙයි. නමුත් ඒ අවබෝධය පිළිබඳව තමන් ඉදපත් කරන්නා වූ තොරතුරක් නිසා ඒක ගැටලුවක් කරගන්න අවශ්‍ය නැහැ. ආගච්ඡාවට. එහෙමයි. ඊට පස්සේ සමාධියක් කියලා කිව්වේ හරි සමාධියක් කියන්නේ මොකක්ද කියන එක ගියා ගන්න වරනවා. පස්සේ නීවරණ නැත්තම් මොනවද දෙන්නේ කියලා අහම ගන්න ධ්‍යාන ගැන නේද? ඒ ධ්‍යාන ගැන ධර්මදේශනා ඇහිලා නැත්තම් නෝන කවන්නේ නැහැ. ධර්මදේශන ඇහිලා තියෙනවා නම් ඕඩු කර තියෙන්න ඕන. ධර්මදේශන ඇහිලා නැති කෙනෙක් නම් නෝන ඔය නෝන කියපු ආකාරයට විස්තර කරන ප්‍රමාණවත් වෙනවා. ධර්මදේශන ඇහිලා විස්තර කරාම පස්සේ හරියන්නේ නැහැ. මොකද නීවරණ ගැන කිව්වා ඒක නේ තමන්ටම මේ විශ්වාසිකින් නෙමෙයි කියන්නේ. ඒක වෙලක්. කාමචන්දේ නැහැ කියන එකයි මුලින්ම කිව්වේ. ඉවත් ධ්‍යානෙ මොකද පළවෙනි ධ්‍යානෙ කියලා කිව්වා. ධ්‍යානේව තමයි තියෙන ගැටලු. ඉතින් භාවනා අධ්‍යයීම නෝනක් වෙන කාටවත් ගන්න බෑ. භාවනා අධ්‍යයීම ගන්න බුලන් තමන්ට විතරයි තියෙන්නේ ඒක උසලෙන් හම්බ වෙන එක. ඒක අධ්‍යයීම ආවට වැඩක් වෙන්නේ නැහැ. අර ගහේ ගෙඩියාවට වැඩක් නැහැ. කඩාගත්තේ නැත්නම් වෙලාවට අවශ්‍ය වෙලාවට අවශ්‍ය පැහැදිලිව වෙලාවේදී ඒ ගෙඩියෙන් ප්‍රයෝජන නැහැ වගේ තමයි. ඕනෙම දෙයක එකයි තියෙන්නේ. කොච්චර විභාගේ ගියා අපි ඉස්කෝලේ ගිහලා කොච්චර ඉගෙන ගත්තද දැන්නේ නැහැ. හරිද වෙලාවට විභාගෙට ගිහිල්ලා විභාග වේලාවේදී විභාගෙට උත්තර ලිවෙන ඔක්කොම ටික ඉවරයි. ඩාඩි විභාගෙට යන්න බැරි වුණා නම් ලෙඩක් ඇදුණා නම් මගේ ඇක්සිඩන්ට් වුණා නම් ඒ වෙලාව විභාගය දාලා කලන්තේ වුණා නම් ඒ ඔක්කොම ටික ඉවරයි. අන්න ඒ වගේ තමයි. ආයි විභාගෙන් කරපු යරෝම ඊළඟ විභාගෙට වැඩක් නැහැ ඊට පස්සේ. අන්න ඒ වගේ වෙන්නේ. ඉතින් ওই සංසාරයෙන් අපි එකතු වෙන්න එකඟ ඉතර වෙන්න පුළුවන් එක අත්දැකීමක් ආපුවාම ඒ අත්දැකීම මේ මොහොතේ ගැප් කරගත්ත නිසා ඒ අත්දැකීමෙන් ආයි සංසාරයෙන් ඉතර වෙන්න පාපය එක ආයි වෙනම කරන්න ඕනේ. ඊළඟ විභාගයට ආයි ගෙනුනොත් ආයි පාඩම් කළා ආයි සූදානම් වෙලා යන්න ඕන වගේ තමයි. මේ සරේ අවකාශ පත්‍රයේ මේ ප්‍රශ්නේ විදිහට වෙන්නේ නැහැ ඊළඟ සරේ. මොනෝග නිසා තේරුම් ගන්න තොර ඊට වඩා තමන් උනන්දු වෙන්න ඕන මෙතන. ඒකයි මේ තියෙන්නේ. මෙතන මොනම ආකාරයේ උනන්දුවක් නැහැ. නමුත් හැබැයි අර පෙර කුසල් හරහා භාවනාවක් වෙන්න ඕන නිසා භාවනාවක් සිද්ධ වෙනවා. ඒක වෙන්නේ නැරලා තමන් ওই බලාගෙන ඉන්න. ඒක හරියන්නේ නැ නෝනේ. අපි සතියෙන් සම්බන්ධන්නේ කියන්නේ මේකයි. ඉතින් මේක ඉන්ද්‍රිය සංවර වෙන්න ඕනේ. ඉන්ද්‍රිය සංවර වෙනවා දැනගන්න ඕනේ. ඉන්ද්‍රිය අසංවර වෙන වෙලාවෙ ඒක වළක්ව ගන්න උත්සාහ කරන්න ඕනේ. අන්න එතකොට තමයි මේ මාර්ගයේ අපිට යන්න පුළුවන් ඉස්සරහට. එහෙම නැතුව මේ මාර්ගයේ ඉස්සරහට යamak නැහැ. ඉතින් උතන අධ්‍යක්ීම පිළිබඳව නෝන ගැටලුකුත් නැහැ. අනිත්‍යව ගැටලුකුත් නැහැ. හැබැයි තමන්ගේ ඔය ධර්මයේ පිළිබඳව දැන් ඔය උතනට අදාළව ධාතු මනසිකාරය පිළිබඳව ධර්ම දේශන තැහෙලා තින්න ඕනලට ධාතු මනසිකාරය පිළිබඳ දුසාමින් වහන්ස ධර්මදේශන ඇහිලා තියෙනව නේද? ඇහිලා තියෙනවා. ඒක ධ්‍යාන පිළිබඳ ධර්මදේශන ඇහිලා තියෙනවා. ඉත අතිරේක එතකොට විචක්ක විචාර පිළිබඳ ධර්මදේශන ඇහිලා තියෙනව නේද? ඒවා ඇහෙන්නද කියන්නේ ඔය? ඇහිලා තියෙනවා ස්වාමීන් වහන්සේ ඒවා. ඇහුණට ඒවා ඇතුළට ගිහිල්ලා නැහැ කියලා තමයි මට දැන් තේරෙන්නේ. ඔල්ල ගිල්ල නැහැ නෙමෙයි නෝන බණ ඇහිල්ලේ විශාල අඩුවක් තියෙනවා. ඒක වෙලා තියෙන බණ ඇහිල්ලෙත් ඔය මානසිකාට යනවා. ඒ නිසා බණ ඇහෙනව නෙමෙයි නෝන කල්පනා කරගෙන ඉන්නවා. භාවනා වෙලාවේදී භාවනාවක් සිද්ධ වෙනවා. සිද්ධ වුණාට පස්සේ ඒක ගැන කල්පනා කරගෙන ඉන්නවා. ඒක කල්පනාවේ නතර කිරයක් කරන්න නම් ඒකට නෝන උපදේශයක් දෙන්නේ නැහැ මේ වෙලාවේ. උපදේශයක් දුන්නම නෝන ආපහු ඒක පටලවා ගන්න. ඒක වෙලා තියෙනවා. ඒක භාවනාව ක්‍රමානුකූලව පිළිවෙලට ගිහිලා තියෙන නිසා ඒක උපදේශයක් දෙන්නේ නැහැ වෙලාවට බුදුහාඳුරෝ. උපදේශයක් දුන්නම ඒකට ආයි වෙන පැත්තක් බලන ඒගොල්ලෝ. ඉතින් උත්තර තමන්ට උත්තර නිරෝල් කරගන්න ওই භාවනාව කරපු ආකාරයට කෙරෙන්න අරින්න ඕනේ. හැබැයි ওই භාවනාවට අදාළව තමන්ගේ ධර්ම කරුණු මේ ධර්මයේ යෝනිසෝමනසිකාරයෙන් බණ ඇහිලා කරන්න ඕනේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. යෝනිසෝමනසිකාරයෙන් බණ ඇහිලා කරනවා සාමාන්‍ය. නැත්නම් බණේ ධර්ම කරුණු එකතු කරගෙන දා පැය ගණන් කරන භාවනාව බණ ඇහිලා කරන්නේ. නෑ ස්වාමීන් වහන්සේ විනාඩි 10ක් 15ක් වගේ ධර්ම දේශනා අහනවා. නැත් 10 15ක් කවුවට නෝන යෝනිසමනිකාරයකින් නම් අහන්න බෑ. මේ ධර්ම කරුණු එකතු කරන ධර්ම ශ්‍රවණයක්. ඒ වගේ ධර්ම ශ්‍රවණය නම් දවසකට පැයක් සාමාන්‍ය ලැබෙනවා තමයි. දවසේ වැඩිම වෙලාවක් එහෙම කරනවා ස්වාමීන් වහන්සේ. වැඩි වෙලාවක් කියන්නේ පැය කීයක් බණ ඇහෙන දවසට තියෙන කාලේ සාමාන්‍ය දවසේ.
පැය 4ක් වගේ ස්වාමීන් වහන්ස. පැය 4ක් බණ ඇහෙනවා නෝනේ කියේ දැන් ලොකු බණක් ඇතුළේ තියෙන්න ඕනේ කියේ. ඒකේ ඇහිච්ච බණන් උදේ දිනවා පේන්නුම් කරන්නේ නැහැ. එහෙම. ඒ නිසා දැන් ඔන්නේ ඔය ධ්‍යාන වලට අදාළ අයෝ මේ දා මේ ධාතු මනසිකාරේ නම් මෙතන ඉස්තරමත් අවශ්‍ය නැහැ. අවශ්‍යම ඉස්සරහට යනකොට ඊට පස්සේ ඔය විතක්ක ਵਿਚාර වලට අදාළ ධර්මදේශනා තව නැවත නැවත ශ්‍රවණය වෙන්න ඕනේ. ඒතකොට නීවරණ වල අදාළ පහුවේ දවස්වල ඒ ධර්මදේශනාවක් හිමි සිද්ධ වුණා ඔය පහුවේ වරසකණේම අන්නේවා හන්නේ. ඒතකොට ඒවා ගත්තනම් ඒතකොට ඔය තොරතුරු ඔක්කොම තමන්ට ගන්න පුළුවන් ඉක්මතු කළා. ඊට අතිරේක ඔය සෝතාපට්ටි ඵලයේ ප්‍රත්‍යක්ෂා වුණ මේ නැත්නම් සෝතාපට්ටි ඵලයේ දක්වා මට්ටමේ තිබෙන්නා වූ ඊකට අදාළ කමඨාන් සාකච්ඡා ඇහෙන්නේ නැද්ද? එහෙම ඇහුවෙම නෑ ස්වාමීන් වහන්ස. අන්නේ කමඨාන් සාකච්ඡා කිව්වක් අහන්න මෑත කාලේ නුගිය ගොඩක් අය කමඨාන් සාකච්ඡා සෝවාන් ඵලයේ ප්‍රත්‍යක්ෂා වෙච්ච මට්ටමේ තියෙන විඤ්ඤාය වාහන යන එපා සකුර්දාගාමී කියන ගාමීවා ඒවා ගැඹුරේ තේරුම් ගන්න බෑ තමන්ට. නිසා ඒ සෝතාපට්ටි ඵලය දක්වා කියලා තියෙන එක වෙද්දකින් හරි ඔය නැත්නම් උතුනේ මහත්තර කිලිල්ලෙන් ගිහිල්ලා හරි ඊන් ධර්ම දේශනා මේ ධර්ම සාකච්ඡා රමඨාන් සාකච්ඡා ඊන් කීපයක් අහන්න. ඒතකොට ඊන් කීපයක් අහලා ඒව කඩපාඩම් කරගන්න මේ කියන්නේ. ඒතකොට ඊය අය කොහොමද උත්තර දෙන්නේ කියලා තමන්ට ඒක තේරෙනවා. ඒතකොට මේ සාකච්ඡාව යනකොටම තමන්ටම ඒ උත්තරේ ඒ ප්‍රශ්නේ අහනකොටම තමන්ටත් දැන් අත්දැකීම් තියෙන නිසා ඒ අයට ප්‍රශ්නේ අහනකොට ඒ අය උත්තරේ දෙන්න සූදානම් වෙනවා වගේ ඒ ප්‍රශ්නේ කොටස ඇහෙනකොටම තමන්ට ස්වාමීන් වහන්සේ අහන ප්‍රශ්නේ ඇහෙනකොටම ඒ අය කටහඬ ඉන්න ඊට පස්සේනේ තමන්ට අභ්‍යන්තරයෙන් තොරතුරු වාර්තාවේ තමන් දැන් තමන්ගේ අත්දැකීමේ ප්‍රශ්නේ උත්තර දෙන්න යන එක. අන්න එතනට අනුගත වුණොත් එහෙම තමන්ට පුළුවන් වෙනවා හොයාගන්න ඔතන තිබෙනව තත්ත්වම ඇති. ඒත් තමන්ගේ කමඨාන සාකච්ඡා වෙන්න ඕනේ එතන කමඨහනින් තමන් ගන්න අර සාකච්ඡාවට අදාළව ඉදිරිපත් කරනව ප්‍රශ්න ටික. පිළිතුර තමන්ගෙන් හොයන්න බලන්න. එතකොට අන්න එතකොට තේරෙවි ඊට පස්සේ තමන් දෙන උත්තරේ එතන ඒ සාකච්ඡාව සම්බන්ධ වෙන යෝගාවචරය හෝ යෝගාවචරය දෙන උත්තරේ තමන්ට සංසන්දනය කරලා බලන්න පුළුවන් වෙයි. කොතනද මගේ තිබෙන්නා වූ පසුබෑම කියලා. ඔය පසුබෑමක් තියෙන උතන. එහෙමයි ස්වාමී. පසුබෑමක් තියෙන මොකටවත් නෙමෙයි නියෝජ සෝවාන් වෙන්න තියෙන අකමැත්ත නිසා. ගුවන් වෙනුත් මට තිබෙන මේ දේවල් ටික දරුවෝ ටිකයි ඔය සල්ලි ටිකයි බැංකු ගිණුම් ටිකයි ඉඩඟඩන් ටිකයි නැති වෙයි කියන තියෙන බයට ඒකයි වෙන මොකුත් නෙමෙයි. ඒකට තමයි තේරෙන්නේ තමන් කොච්චර පසුගාමීද පසුබෑමද තියෙන්නේ. අන්නේ පසුගාමීකම හරි පසුබෑම හරි තමන්ට ආවුනොත් එහෙම එතනින් ගොඩ ගියා නම් ඔය නෝන්ට ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි ඉතින් තව වැඩි දුරක් කරන්න ඕනේ නැහැ. භාවනාව ඊ ආකාරයට ඒ පැත්තෙන් අනුගත වුණොත් එහෙම එහෙම නැත්තම් ඉතින් මේ භවයේ පමණක් නෙවෙයි මතක තියාගන්න තව අනන්තවත් බුදුවරු මග යරනවා කියන එක නම් බලක්වන්න බැරුවේ වෙනවට. වෙනෝන් නම් ඉතින් මම දැන් අනිත්‍යර වඩා ඉගෙනින් භාවනා කරලා ඉන්නේ කියලා. ඉතින් මම කොහොම හරි බේරෙනවා කියලා. නමුත් බේරෙන්න පුළුවන් වේද බැයිද කියලා බලන්න ටිකක් Tamanටම තේරෙයි මරණ මංචකේ ඉට් වෙනකොට. යම්මනම් තේරෙන්නේ නැහැ. අන්න ඒක නිසා දැන් අනුගත වුණොත් එහෙම උතන්ට ඒ එකම දේ භාවනාව සම්බන්ධයෙන් මොනම දෙයක්වත් කරන්න යන්න එපා. වේ භාවනා වෙලාවේදී මානසිකාර ඇතුළේ යන බව අහුවෙන්නේ නැනේ. සමහර වෙලාවට අහුවෙනවා ස්වාමීන් වහන්සේ. අහුවෙච්ච අවස්ථාවක් කියන බලන්න. ඒ ධර්ම ශ්‍රවණයේ වෙලාවේදී මේ වෙනත් මානසිකාර වලට යනවනේ ස්වාමීන් වහන්සේ. එතකොට අර එතනින් ඉවත් වෙනවා මම. ධර්ම ශ්‍රවණයේ යන්නේ භාවනා වෙලාවේදී මානසිකාර යනවා අහුවෙනවා කියලා. භාවනා වෙලාවේදී නෑ ස්වාමීන් වහන්ස අහුවෙන්නේ. මේක තමයි නෝ අල්ල ගන්න තියෙන්නේ. ඒක අල්ල ගන්න හැබැයි ඉතින් ඔතන යහපත් පයින්න ඕන. ඒ සම්දිස්ථානේ කඩා ගන්න ඕනේ. ඒක අල්ල ගන්න අන්නේ සම්දිස්ථානේ කඩා ගත්තොත් ඒක අහුවෙන. අන්නේ ඒක නිසා තමයි ඔතන දැන් ඔය උත්තර දී ගන්න බැරි තමයි. ඒක නිසා තමයි නිරෝල් නැත්තේ අත්දැකීම බාහිර නිරෝල්ුත් නෑ අභ්‍යන්තර නිරෝල්ුත් නෑ. ඔය වගේ කමඨාණක් ස්වාමීන් වහන්සේට මේ මොහොතේ තොරතුරු ආසාවන ආකාරයට මෙතෙක් ඉදිරිපත් වෙලා නෑ මේ වැඩ පිළිවෙල තුළ. දැන් අවුරුදු 4ක් වෙනවා පොකොට වැඩ පිළිවෙලට. කමඨා විවිධ පැතිකඩ වලින් ඉදිරිපත් වෙලා තියෙන අභ්‍යන්තර බාහිර ගැටණියේ ඔතන තියෙනවා අභ්‍යන්තරයේ නිරෝල් නැහැ බාහිරෙත් නිරෝල් නැති ප්‍රශ්න. එහෙමයි. අනිත් අයගේ අභ්‍යන්තරයේ එක්කෝ නිරෝල් නැහැ එක්කෝ බාහිරේ නිරෝල් නැති ප්‍රශ්නක් තියෙන. ගොඩාක් අයගේ බාහිරේ නිරෝල් නැති ප්‍රශ්න තමයි තියෙන්නේ. අභ්‍යන්තරේ නෙමෙයි. බොහොම දෙතුන් දෙනෙක් ඉන්නේ නැති ඔය අභ්‍යන්තරේ නිරෝල් නැති අය. එන්නේ ඒ අය බාහිරේ නිරෝල්. අනිත් වැඩි පිරිසක් ඉන්නේ ඔය පෞගී කාලේ දිගින් දිගටම කමඨා දුන්නා ඉන්නේ අභ්‍යන්තරේ නිරවුල් ඉතාමත් තීව්‍ර ලෙස, ඒ කියන්නේ දරුණු ලෙස නිරවුල්, හොඳටම නිරවුල් නිරවුල් භාවය
බාහිර නිරුල්තාවය හොඳටම අඩුයි. ඒක තියෙන ප්‍රශ්න. ඔය නෝනාගේ දෙකේම ගැටලු තියෙනවා. නිසා ඔය අලුත්ම අත්දැකීමක් ඔතන තියෙන ඇත්තම ඔබ සාකච්ඡාවට වාජනය වුණා නම් මේක ඉස්සරහට වැදගත් වෙනවා. අනිත් පැයට ඔත අවුරුදු මේ 2300ක් පවතින දින ධර්මයක් තුළු මේක. මුත් ඒක සාකච්ඡාවට වාජනය දෙන්නේ නැහැ. ඔය නෝනා ඒකටවත් උත්තර දෙන්න තරම් නෝනා නිරෝල් නැහැ. නෝනා මේ වෙලාවේ තින්නේ කිසියම් ඇතුලේ කැළඹීම. මම දැන් කමඨා සාකච්ඡා වෙලාවේ තමන්ගේ ඇතුළත මොනවා හෝ වෙන ගැටනකාරී තත්ත්වයක් තියෙනවද? සමහර වෙලාවට ස්වාමීන් වහන්සේ අහන ප්‍රශ්න වලට අර උත්තර දෙන්න බැරි අර වෙනම මනසිකාරයක් යනවා කියලා දැන් තේරෙනවා. අන්න ඒක තමයි නෝනේ ගැටනයක් ඇතුළේ මේ වෙලාවේ වෙන මොනවා හරි විශාල ගැටනයක් ඇතුළේ තියෙනවා. ඒකව අද ඔය පරිසරයේ මොකක් හරි බලපෑමක් වෙලා තියෙන්න පුළුවන්. එනකොට මගදී වෙච්චයක් හරි වෙනත්නම් වෙන පෞද්ගලික මොකක් හරි බාරගත්තුයක් හරි තියෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. නමුත් ඔය සාකච්ඡාවට බලපාන ආකාරය ඔය ධර්මයේ තුලින්ම ආපු එච්ච මොකක් හරි එකක් තියෙනවා. ඒ නිසා තමයි නිරෝල් නැහැ කියලා කියන්නේ දෙකම. ඒකෝට කියන්න හදනකොට යා අත්දැකීම කියන්න දෙන්නේ නැහැ. තමන් අවබෝධ කරගත්තයි කියලා මානසිකාරයට දාගත්තොයි කියන්න දෙන්නේ නැහැ. ඒ දෙක අතර ගැටනක් දානවා. විනාය එක්ක අත්දැකීම ඉදිරිපත් කරනවා, එක්ක මානසිකාරය ඉදිරිපත් කරනවා. ඔයනෝන මානසිකාරය ඉදිරිපත් කරන්නේ නැහැ, අත්දැකීම ඉදිරිපත් කරන්නේ නැහැ. දෙක අතරමැදයි ඉන්නේ. ඒකයි කිව්වේ දෙකේම නිර්වෘත් භාවයේ නැති එකක් තියෙනවා කියලා. අන්න ඒකයි කියුනේ උත්තරේ. ඒ නිසා මොතන උතන ඒ කියන්නේ මාර්ගයට අනුගත වීමකුත් හොඳට පෙන්නුම් කරනවා. ඒ මාර්ගයට අනුගත වීම පෙන්නුම් කරනවා කියන්නේ ධර්ම මනසිකාරයට ලොකු වටිනාකමක් දීලා නැහැ කියන එක. එහෙමයි. ධර්ම මනසිකාරයට යම් කිසි වටිනාකමක් දීලා තිනවා. ඒ දීලා තියෙන වටිනාකම ගැන උත්තරෙත් හැබැයි මෙතෙන්දී ඉදිරිපත් කරන්න ඉන්නේ නැහැ. මෙතෙන්දී ඉදිරිපත් කරන්න කියලා නතර කරනවා. ඒක හැම තිස්සෙම අර උත්තර දෙකක් තුනක් විතර දීලා කියන්නේ. ඊට පස්සේ ඒ ගැන මට කියන්න තේරෙන්නේ නැහැ කියලා කියන්නේ අන්නේ ඒක. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ තමන් ගිය මානසිකාරය පිළිබඳවත් තමන්ට විශ්වාසෙ නැහැ. අත්දැකීම ගැන කියන්නේ විශ්වාසෙත් නැහැ. අත්දැකීමත් දෙපාරක් විතර ඉදිරිපත් කළා. ඊට පස්සේ අත්දැකීමට කරුණ කියන එක එතනින් නතර කරා. දෙක දෙපැත්තෙම කරුණ ඉදිරිපත් කිරීම මම අතරමැදින් නතර කරා. ඒකයි තියෙන්නේ. නිසා ඒක විශේෂ ඇත්තට විශේෂ අත්දැකීමක් ඔක. නමුත් ඒක අනිත්‍යයට ප්‍රයෝජනය ගන්න බැරි නිසා අනිත්‍යයේ අකුසල නිසා වෙන්නත් පුළුවන්. ඒක ඉස්මතුනේ නැහැ. ඉස්මතු වෙන එක හේතුවක් වෙන්න පුළුවන් මේක මේ ඩිස්ටන්ස් එක. එහෙම නැත්නම් මේ ස්ථාන දෙක ගැන සාකච්ඡාව නිසා, ස්කයිප් කරගෙන සාකච්ඡාව නිසා, ඒ නෝනගේ උතන ඉන්න අර මානසිකාරය ඇතුළේ යන ලොකු මානසිකාරය නිසා එතන පැහැදිලි නැහැ කියලා කියන්නේ අන්න මේකේ ඒ කොටසක්. කියන්නේ මේක ඇහිගෙන යනකොට නෝන වෙනින් මානසිකාරයකට යනවා. ඊට පස්සේ මේකේ මොනවද කියලා තේරෙන්නේ නැහැ. ඒතකොට නෝන පැහැදිලි නැහැ කියලා තමයි කියන්නේ. එහෙමයි. ඊගේ පැහැදිලි නැහැ කියලා කියන තුම මෙතනින් ඇහෙනව කියලා නෑ ඇහින්නේ නැහැ කියන එක නෙවෙයි ඔය. ඊට පස්සේ ඇහුන්නේ නැහැ කියලා එක තමයි දාගන්නේ. මේක කරන්න දෙයක් නැහැ. ඒක ඉතින් තාක්ෂණයේ උදව් කරන්නේ විදිහට තමයි එහාට. නිසා මෙතන මේ ස්වාමීන් වහන්සේ ඉදිරිපිට වාඩි වෙලා සාකච්ඡාවක් ගියා නම් ඔය ඊට වඩා ඒ ටික නිරුල් කරගන්න තිබ්බා. මෙතන ඇත්තටම තාක්ෂණයේ ප්‍රශ්නයක් තියෙනවාද? එහෙම නැත්නම් ඔය නෝනගේ ඇතුළේ යන මිනිස් ගැන සාකුව වෙන්නේ නැද්ද කියන එක දැන් මෙතනින්ද ස්වාමීන් වහන්සේ උත්තර දෙන්න පුළුවන් නෝ දෙන උත්තරය අරක තමයි. කියන්නේ එතන තාක්ෂණික අඩුපාඩුත් ඇති නැත්තේ නෑ. ඊ වගේම තමන්ගේ අර බැහැරට යාමේ අඩුපාඩුවත් තියෙනවා. දෙක මේක අවද්ද වෙලා තමයි වෙන්නේ. ඒ නිසා තමයි මේ සාකච්ඡාව එච්චරම මේ වැදගත් වෙන්නේ නැත්තේ. මොකද හේතුව මේ ඇත්ත තත්ත්වේ නෙමෙයි සාකච්ඡාවට භාජනය වෙන්නේ. ඒකට බලපාන හේතුපත්යන් දෙකක් තියෙනවා. හේතුපත්යන් දෙකකට එකවර උත්තර හොයන්න බෑ අපිට. එකකට හොයන්න පුළුවන්. ඒ නිසා මේ ස්වාමීන් වහන්සේ ඉදිරිපිට වාඩිලා සාකච්ඡා කරන්නේ තාක්ෂණික පිළිබඳ ගැටලු නැතුව යන්නේ. එතකොට එතන ඇත්ත தත්ති ඉස්මතු වෙලා ඒකට උත්තරේ හොයන්න තිබ්බා. දැන් මෙතන ඇත්ත தත්ත්වය ඉස්මතු කරගන්න බෑ. එහෙමයි. මේමයි කියලා නිගමනයකට යන්න විතරයි අපිට පුළුවන්. කොහොමාරි දැන් කරන්න දෙයක් නැහැ නෝනා. අය කමඨාන් දෙනවා නම් ඒ වගේ කමඨාන් දෙන්න සූදානම් වෙනවා. භාවනා කරන්ද තමන්ට කමඨාන් දෙන්න භාවනා කරන්න එපා. හැබැයි අවශ්‍ය නම් කමඨාන් දෙන්න. භාවනා කරොත් සෝවාන් වෙන්න පුළුවන්. ඒ නෝනාට කමඨාන් දීමේ අවශ්‍යතාවයක් නැහැ. නමුත් ওই නෝනා ඉන්නේ තද බලම එතන තමන්ට අභ්‍යන්තර බාහිර ගැටනේ දෙපැත්තෙම වැඩි නිසා කියන්නේ බාහිර පිළිගන්නේත් නෑ අභ්‍යන්තර පිළිගන්නේ නෑ නිසා ඔය වගේ නෝනලින් කමඨාන් වලින්ම තමයි කරන්න වෙන්නේ. කමඨාන් දීලා දීලාම ඒකෙන්ම තහවුරු කරගන්න වෙනවා මේ ධර්මයේ පිළිබඳව තමන් ඉදෙන්නව තත්ත්වය. එහෙමයි ස්වාමී. බණවලත් නෝන බණ ඇතුලේ නෑ කියලා කියන්නේ යන්නේ නිසා තමන්ට විශ්වාසයක් නෑ. ඇහිච්ච බණේ කියපු දේවල් තමන් මනසිකාට දාලා ඒව තහවුරු කරගෙන නෑ. ඒ කියන්නේ අර මෙනෙහි කිරීම කළා තියෙනවා ධර්මයේ ඕනවට වඩා ඒ ධාරණය කර ගැනීම කළා නේද? ධාරණය කර ගැනීම බිඳුවයි. නිසා ධර්ම කරුණු එළියට එනකොට ඒකත් මට විශ්වාස නැහැ නේද කියලා ඒකත් පැත්තකින් තියෙනවා. ඒකට තමයි උත්තරයක් දෙන්නේ. මට මේ බණ ඇහිලා නැහැ, ඇතුළට ගිහලා නැහැ කියලා තේරෙනවා කියලා උත්තරින් බේරෙන්නේ ඒකයි. අමතරම් බේරෙනවා මොකක් හරි කියලා බේරෙනවා. දේශපාලඥයෝ කරන වැඩේ.
උන් කවදාවත් පරදින්නේ නැහැ. උන් කියන්නේ අපි වැරදි කියලා. උන් කියන්නේ ඉතින් බේරෙන උත්තරයක් දීලා බේරෙනවා. ඒක තමයි ඉතින් ඔය ක්‍රමය. කරන්නේ නැහැ ඒක ඉතින් මේ තමන්ගේ කුසල කුසල. කොහොම හරි දැන් කල යුතු දේ පැහැදිලි ඉස්සරහට. එහෙමයි ස්වාමීන් වහන්සේ. අර ස්වාමීන් වහන්සේ දේශනා කරපු ඒ ධර්ම දේශනා නැවත අහලා භාවනාවක් කරලා කමටහනක් දෙන්න. භාවනාවක් කරලා කමටහනක් දෙන්න ඕන. භාවනාවෙන් පස්සේ භාවනාව කල්පනාවට යන එක සෑහෙන්න අල්ලගන්න උත්සාහ කරන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. දැන් මම බස් එකේ එනකොටත් මට දැන් මානසිකාර එනවා. දැන් ස්වාමීන් වහන්සේ අහනවනේ අවබෝධ වුනේ මොකද්ද කියලා. එතකොටම මම මේ මානසිකාරයෙන් ඉවත් වෙනවා ස්වාමීන් වහන්සේ. එහෙම සෑහෙන මානසිකාර ආවා බස් එකේදී පවා එනකොට. මේ මානසිකාරයෙන් ඉවත් වෙන මොකද කරේ උපක්‍රමය? එතන මේ මානසිකා එතන අර නිරෝධයකට යනවා ඊට පස්සේ ස්වාමීන් වහන්සේ. දැන් මම නිරෝධයේ කොහෙද? මොකද්ද අවබෝධ වුනේ කියලා අහයි කියන එක එතනින් ඉවර වෙනවනේ ස්වාමීන් වහන්සේ. ඉතින් මොකක් නිරෝධය නැහැ කියලා මොකක්ද මම අත්දකින්නේ? එතන කමඨහනට යනවා ස්වාමීන් වහන්සේ. කමඨහනට කියලා කොහෙද යන්නේ මොකද අත්දකින්නේ? එතන නිරෝධයට යනවා. හරි නිරෝධයට ගියේ කියලා අත්දකින්නේ මොකක්ද? මොකද මොකද නිරෝධුනේ? නිරෝධය කියන්නේ ස්වාමීන් වහන්සේ දැන් ස්වාමීන් වහන්සේ මොකද්ද අවබෝධ වුනේ කියලා අහයි කියලා මට එනවනේ. එනකොට මේක එතනින් නතර කරගන්නවා. නතර කරගත්තයි කියන එකේ සාහිතිය මොකක්ද? නතර කරගත්තන් තමන් මොකක් හරි අත්දැකීමක් තියෙනවා නතර කරා කියලා කියන සාහිතිය කරන්නේ. එතනින් අර නිකන් හිස් තැනකට වගේ යනවා ස්වාමීන් වහන්ස. හිස් තැනකට. එහෙමයි. හිස් තැනකට යනවා කියන්නේ මොනවද ඒකේ අත්දැකීම? එතන අත්දැකීමක් එතන මොකක් දැනගැනීමක් නැහැ ස්වාමීන් වහන්ස. දැනගැනීම නැත්ත ස්තනක් කියලා කියන්නේ. දැන් එතන හිටින්නව අධ්‍යක්ීමයි ඔය දැන් මෙතන භාවනාවේදී ඉදිරිපත් කරන්නේ නේද? එතන දැනගැනීම කොටක් තියෙනවා. මට එතන ගැටලුවක් නැහැ. මම මේක නොනස බලන් ඉන්නවා රෙමී කියලා. එහෙමයි. ඒකින අධ්‍යක්ීමයි ඔය දැන් කියපු එකයි ඔය මොනවාද මානසිකාරයක් ආවා ඒකෙන් පස්සේ ගියතනයි කියන එකේ සමානතාවයක් තියෙනවද අසමානතාවයක් තියෙනවද? එතන එතන සමානතාවයක් වගේ තියෙනවා. සමානතාවයක් තියෙන දැන් කලින් කිව්ව සමානතාවයක් තියෙන විදිය දැන් කලින් ඉදිරිපත් වෙන එතකොට. එතන මොකුත් නැහැ කියලා නේද කිව්වේ? එහෙමයි. ඊයර අධ්‍යයකින් කොහොනේ දැන් දැනගැනීම් රාශියක් තියෙනවා නමුත් මම නොනස බලන් ඉන්නවා කිය. එහෙමයි සාමාන්‍යයෙන්. සමානද එහෙමයි. ඉගෙනගෙන වෙනස් උත්තර දෙන්නේ දුන්නේ. එහෙමයි අසමානතාවයක්. අසමානතාවයක් තියෙන එතන ඇත්තටම සමානතාවයක් තියෙන. එතන අසමානතාවයක් තියෙන සාමාන්‍ය. සමානතාවය වෙන වෙනම එක සමානතාවයක් තමයි තියෙන දැන් උත්තරේ දුන්නේ ඒක හරිනම් දැන් අනිත් පැත්ත හරිව දැක්ක නේද? තමන්ට තමන්ගේ අධ්‍යක්ෂක විශ්වාස නැති නිසා දැන් අනිත් පැත්ත හරිව දැක්ක නේද? එහෙමයි. දැන් උත්තරේ දුන්නේ ස්වාමීන් දුන්නු කරුණ දෙකට අනුව. අත්දැකීම නෝන ඒ තමයි අත්දැකීම ඔය යන තැන ඔය අත්දැකීම. ඒ අත්දැකීම තමයි නෝන එතෙන්දි දකින්න එක විදිහකට මෙතෙන්දි භාවනායි දකින්න එක විදිහකට. ඒ එකම අත්දැකීම දෙපොළකේ දෙවිදිහකට දැක්කම පස්සේ නෝන උත්තර දෙකක් නෙන්නේ දෙපාරක් උත්තර දෙනකොට. එහෙම. අන්න ඒක තමයි තියෙන ගැටලු. අන්න ඒක තමයි දැන් අහුන හේතුව දැන් හේතුප්‍රත්‍ය අහුනවා දැන් මේ අභ්‍යන්තර බාහිරේ ඝට්ටනේ දෙකම නිරුල් නැති එකේ හේතුප්‍රත්‍ය උන් දැන් අහුනවා. එයා තමන් එදිනෙදා වැඩවලදීත් නෝන ඔය කියන විදියට භාවනා අත්දැකීම තමයි එදිනෙදා වැඩවලටත් ගිහිල්ලා තියෙන්නේ. හැබැයි ඉතින් තමන් ඒක දන්නේ නැහැ. එහෙමයි. තමන් ඒක වෙනම පැත්තකට දාලා එතන කියන්නේ එතකොට මම වෙන මානසිකාර වලට ගියා ඒ මානසිකාර වලින් ඉවත් වෙන්න ගියා කියලා. එතන කියන්නේ රාග දෝෂ තුනක් කියලා නේද එතකොට? ඔව්. කෙලස් තුනක් කියලා. හැබැයි ඒ අත්දැකීම තියලා භාවනා වෙලාවේදී කියන කෙලස් නැහැ. දැන් තේරෙනවද වෙනස? එහෙමයි තේරෙනවා. ඔය කියන්නේ තේරෙනවද? තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්ස. තේරෙන්නේ නැත්නම් ඉතින් භාවනා කරලා තමයි හොයාගන්නේ. ඔය තමයි නෝන භාවනා කරන්න ඕන කියන්නේ උන්ව භාවනා කරලා ඉන්න ලැබෙන අත්දැකීම භාවනාවෙන් පස්සේ තියුණාට තමන් දන්නේ නැති එක තමයි තියෙන ප්‍රශ්නේ මේ ලෝකේ. අපි මේ භාවනා කරනකොට භාවනාව වෙන දියුණු වෙනවා කියන එක නෝනා
මේ ලෝකේ කවුරුත් ඕනගමින් කරන ගන්නේ මේක සිද්ධ වෙන ධර්මතාවයක්. කාටවත් ඕනගමින් භාවනා කරන්නත් බෑ, කාටවත් ඕනගමින් භාවනා නොකර ඉන්නත් බෑ. ධර්මතාවයේ සිද්ධ වෙනවා. කියන්නේ කවුරු හරි හිතුවොත් මම මේ ඇටේ පැල කරනවා, හැබැයි මේ ගහක් නම් ඇදෙන්නේ මම මේකෙන්. ගහක් ඇදුනොත් මං ගහ කපනවා, උඩට කනවා කිව්වට හැබැයි ඇටේ වහන්නෙත් නෑ, ඇටේ පැල වෙලා ගහ ඇදෙනවා. තව එකෙක් කිව්වට නෑ මම මේ ඇටේ පැල කරනවා, මම මේ ගහකින් ගහක් හදා ගන්නවා, මේ ගහේ ගෙඩි ලක්ෂයක් අල්ලෙවිල්ල මම ලෝකේ කෝටිපති වෙනවා කිව්වට ඒ ඇටේ ගණන් ගන්නෙත් නෑ. ඒ ඇටේ පැල වෙලා ඇවිල්ල ඒක ගෙඩි එකක් හැදෙන්න පුළුවන්, දෙකක් හැදෙන්න පුළුවන්, ලක්ෂයක් හැදෙන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි. මට ඕනෑ කිව්වත් කරන්නෙත් නෑ, එපයි කිව්වත් නොකර ඉන්නෙත් නෑ. ඒ වගේ තමයි. ඒ නිසා අන්න ඒ විදිහට යනවන භාවනාවේ ප්‍රතිඵල තියෙනවා. භාවනාවේ ප්‍රතිඵල භක්ති භුක්ති විඳින්න විතර අපි මේ ආර්ය මාර්ගය කියන්නේ භුක්ති විඳින්න කරන වැඩේට. භුක්ති නොවිඳීම සඳහා කරන්න අවදී තමයි සමතය කියලා කියන්නේ. ඔය ලෝකේ පුරාට සෞ සීල් දෙනවා කරන්නේ. ඉතින් මේ කතා කරගෙන ඉන්නලා නෑ, තවත් අය ඉන්නද ගමනක් දෙන්නේ. මේ ඉතින් නතර කරන්නේනවා. ඒකව තමන්ට තේරුම් ගන්න ඕන. ඒතර තියෙන தත්වය නෝනයි. හිතාගෙන ඉන්න தත්වයට වඩා වෙනස් தත්වයක් නෝනගේ තියෙන්නේ අභ්‍යන්තරේ ක්‍රියාකාරීත්වය. එහෙමයි. ඒ නිසා ඒක හොඳට තේරුම් ගන්න ඕනේ. ඒකයි කිව්වේ අර කලින් කියෝනේ නෝනලා පැහැදිලිව අවබෝධ කර නොගත්තුතින් මරමන්ත්‍රයේ කිත්තු වෙනකොට මොනවාරි හිටුවාන් ලොකු මොකක්කාර ලෙඩක් ඇදලා හරි අසනීපකට ලොත් වෙලා නැත්නම් කොහේ හරි යන්නේ වුණොත් එහෙම නෝනලා විඳවල තමයි මැරෙන්නේ. ඕක ගොඩ ගන්න බෑ. ඒතකොට ඊට පෙර ඕක සූදානම් වල හිටියොත් ඉන්නවනේ ඒ වෙලාවේදී එන ඕනෑම දෙයක් තමන්ට පැත්තකින් තියලා තමන්ගේ සංසාරයේ කෙලවර දකින්න පුළුවන්. ඒක ඒ වගේ දෙයක් ආවොත් නෝන භාවනාව හරියට කරපු කෙනෙකුට ඒ වගේ දෙයක් આવුත් ඒක තමයි ලොකුම කුසලය. ඔය මට්ටමේ භාවනා තීත්‍ය ඒ වගේ දෙයක් આવුත් නෝන ඒක ලොකුම කුසල වෙනවා. මොකද ඒක අතවත් අනන්තවත් බුදුරුව දැකීම සඳහා යාමට තමයි කුසල මට්ටමක් වෙනවා. මොකද තමන් ඉන්නේ දෙලවක් අතර. දෙලවත් නෑ මෙලවත්. ඉන්දාව භාවනාවේ දියුණුව පාවිච්චි කරන්න නෝන තව ඊට වඩා ටිකක් නෝන අවදියෙන් ඉන්න ඕන. ඒ සතිය නැතිකම තියෙන ඔය වෙන මොකුත් නෙමෙයි. උදන් තමයි තනිකර සතිය අවශ්‍ය නෑ අපිට. සම්පජන්නේ ඉස්සරහට එන්න හදනවා. ඒ වෙලාවේ සතිය නැති නිසා සම්පජන්නේ එන්න බෑ. ඒතකොට ඝට්ටනේ වැඩි වෙනවා. එතන ඔය තියෙන බාහිර අභ්‍යන්තරයේ දෙකේ දෙකම නිරුල් නැත්තේ ඒකයි. ඔය විඥානේ වැඩ කරන තමයි බාහිරය කියන්නේ. අභ්‍යන්තරය කියන්නේ ප්‍රඥාව වැඩ කරන එක. ඒ ප්‍රඥාවට ඊට දෙන්නේ නැහැ, විඥාණයට ඊට දෙන්නේ නැහැ. දෙකට දෙකත්තේ හැපි හැපි ඉන්නේ. එහෙම. අපි සම්මුතිය තුළ ඉන්නවන්නෝ විඥාණයට ඊට දෙල ඉන්න ඕනේ. අපිට වෙනම කරන්න දෙයක් නැහැ. විඥාණයෙන් එළිය ඉන්න බෑ සම්මුතිය තුළ. ආධ්‍යාත්මේ නම් නෝන ප්‍රඥාව ඊට දිල ඉන්න ඕන විඥාණයයි දෙක අප්ප ගන්න බෑ. ඒ දෙකට අතරමැද තැනක් නෑ අපිට. ඔය නෝන දෙකට අතරමැද ඉන්න හදන්න. ඉතින් මානසිකාරය ඉවත් කළා නම් නෑ. මානසිකාරය භාගයක් කියලා ඒක පැත්තට දාන්න හදනවා. අත්දැකීම බාර ගන්නෙත් නෑ. ටිකක් දුර ගිහලා ඒකත් අත්පත්තට දාන්න හදනවා. අන්නේ දින ගැටලු. ඒ නිසා දැන් තේරුම් ගන්න ඊට වඩා කතාවක් තවන්න පටලවා ගන්නවා. භාවනාව කරන්න ඕන අවශ්‍යතාවයක් තියෙනවා නිවන් දැකීම සඳහා. ඔකට එනවා නෝටම චේතන පහළ වෙවි. ඊට වඩා කෙටි කාලීන ආකාරයට කමඨාන් දෙකක් තුන සාකච්ඡා වුණොත් එහෙම. එහෙම නැත්නම් ওই නෝන්ලා වන්දන පගුවි දවසල නැවිලා මාර උත්තර නතරලා භාවනා කරා නිවාසිකව. ඒ වගේ දවස් දෙක තුනක් කරලා නතරලා භාවනා කරන්න පුළුවන්කම තියෙනවා නෝන්ලට. ඔය කමඨාන ඉවර කළා ওই නෝනගේ අවමෝසයෙන් සෝවාන් ඵලයේ තමයි සාක්ෂාත් කරගෙන හැකියාවක් තියෙනවා. අත්දැකීම් තුළ ඒ තුරු ටික තියෙනවා. මුත්‍ය සාකච්ඡා කරන්නේ නැහැ. මොකද පොඩ්ඩේල තියෙන සාකච්ඡා වල වැඩ නැහැ දැන්. අන්නේ සාකච්ඡා කරොත් එහෙම නිරූප කරගන්න පුළුවන්. ඒක නිරන්තරයෙන් වෙන්න ඕන දවස් දෙක තුනක්. ඊට පස්සේ තමයි ඒක වැඩ කරගන්න පුළුවන් වේග. තමන්ගේ එකක් නිසා ස්වාමීන් වහන්සේ කියන දේවල් කරන්න යන්නේ කියන එක නෙමෙයි. ඊට වඩා තමුණේ භාවනාව තමයි තමන් ගැටළු අපයද දැන් තියෙන දහන්න. එහෙම නැහැ ස්වාමීන් වහන්සේ. එහෙනම් ওই කාට භාවනා කරගෙන කියලා තමයි කියන් තින්නේ. නමුත් මේ නෝනගෙන් ලෝකයට ගන්න දේ ලොකු පාඩමක්. ඒ නෝනගේ අකුසලේ නිසාමත් ලෝකයාගේ අකුසලේ නිසාමත් මග ඇරුණා කියන එකයි දැන් මේ අවස්ථාවේ වාර්තා කරන්න තින්නේ. ඊනෝනේ ගමනා ලගච්චා මිදින් නතර කරනවා. බලමු කවුද ඊළඟ ගමනා ඉදපත් කරන්නේ කියලා. ඔබ වහන්සේට මාගේ নমස්කාරය වේවා. අවසරයි ස්වාමීන් වහන්සේ. අවසරයි නැත්නම් එන මිදින් අපි මේ නතර ගන්න බලාපොරොත්තු වෙන්නේ පැය 3කුත් විනාඩි 45ක් කාලයක් කරන් තිනවා. කමඨාන් සාකච්ඡාව සඳහා ආරන්නේ මහත්මින් තිබ තුන් දෙනෙකුයි මහත්මිය හතරෙන් සම්බන්ධ වෙන යත්‍රේකව ස්කැප් ගැලාර තවත් මහත්මිය සම්බන්ධ වුණා. මේ මහත්මිය සේක මට්ටමේ ඉන්නා වූ අනාගාමි මාර්ගයේ ඉන්නවා කියන ප්‍රකාශනාවයි අවසාන වශයෙන් ඒ නෝනා කමඨාන් තින්නේ. එතකොට එයාරා ලෝකයට විශාල බණක් කියුණේ ආරණ හිටියා වූ පළවෙනි නෝනලා දෙන්නා තමන්ගේ සෝතාපට්ටි මාර්ගයට අනුගත වෙලා ඉන්නවා කියන තොරතුරු තමයි දෙන්නම ඉදිරිපත් කරේ. නමුත් ඔවුන්ගේ
අවබෝධ මට්ටමට පත් වුණයි කියන තොරතුරු හරියට වාර්තා වුණේ නැහැ. දෙවෙන්න ඕනේ යම්කිසි වැඩි දුරක් ගිහිලා දෙන බය වාර්තා වුණේ. ධර්ම කරුණු පිළිබඳව සහ අනිකුත් දේවල් පිළිබඳව පුංචි පුංචි ගැටලු ඊට අතිරේකව ලෝකයාට කමඬන් සාකච්ඡා සියල්ලෙන්ගෙම තොරතුරු ගන්න පුළුවන්. මේ තුන් වෙන ඕන කෙනුත් තියෙන අතිරේක තොරතුරු එතන ඉන්නවනේ. මේ ධර්මයේ කරුණු වලටම අවධානය යොමු කරපු නිසා තමන්ගේ අත්දැකීම විසිකල දාලා තිනවා. මේ මාත්මයන් ගන්න පුළුවන් පාඩම් මෙයාට ඕන කෙනුට මේ භාවනාවේ මානසිකාර වලට යට වෙලා කොහොමද අපි ඉන්නේ කියන මනෝලෝකයක ඉන්නා වගේ. අන්න ඒ නිසා අමෝගම ගන්න ඕන. මේ හතර වෙන අවසාන වශයෙන් සම්බන්ධ වෙන්න ඕනගේ පස් වෙන ඕනගේ කමඬන් නම් මේ පාලමට්ටු විනයට ආන්නයි කියලා නිර්දේශ කරන්න පුළුවන් කමක් නැහැ. මොකද ඉහළ මට්ටමේ අත්දැකීමක් තියෙන තැන ඉහළ මට්ටමේ සාකච්ඡාවක් ගියේ. නිසා ඒක සෝවාන් ඵලයෙන් උඩ ඉන්නයි මිසක් ඊට පල්ලෙහාය ශ්‍රවණය නොකළ යුතුයි කියන තොරතුර මේ වෙලාවේ වාර්තා වන්නේ. කෙසේ නමුත් YouTube එකේ තියෙවි. ක්‍රියාකාරයෙන් හරි ඒක ඒතර අවශ්‍යයි ශ්‍රවණය කළා තමයි මාර්ගයට අනුගත වෙන්න තියෙන්නේ. මෙතනින් මේ කමඨා සාකච්ඡාව නතර වෙනවා. සියලු දෙනාටම නිවන් සැප ලැබේවා. සාදු වහන්සේට මගේ නමස්කාරය වේවා. සාදු සුපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, නිර්වාණ මඟ ප්‍රඥාව සාක්ෂාත් වේවා. සිරුනාසම තෙරුවන් සරණයි. මම දැන් මෙතන